ආයුබෝවන්, රශ්මි ඉලෙක්ට්‍රෝ අපි අද අරන් ආවේ බැටරි ගැන වීඩියෝ එකක් නන් නෙමෙයි. අපි කියන්න ආවේ අපි ගාව මේ මොහොතේ බැටරි එකක්වත්ම නෑ. ඉතින් ඒක හින්දා පැයෙන් පැයට කෝල් කරලා අහන්න එපා බැටරි ආවද බැටරි ආවද කියලා. ඒක ඕගොල්ලන්ගේ කාලෙයි අපේ කාලෙයි අපතේ යන වැඩක්. අපිට බැටරි මොනවා හරි ආපු ගමන්ම අපි පේජ් එකේ දානවා. පේජ් එකේ දැක්කොත් විතරක් කෝල් කරන්න. අපි කවදාකවත් බැටරි හංගලා නෑ. අපි ගාව තිබිච්ච සියලුම බැටරි මේ වෙනකොට දීලා ඉවරයි. මේ වීඩියෝ එක මාසෙකට විතර කලින් ගත්ත වීඩියෝ එකක්. අපි ගාව තිබිච්ච ඉන්වර්ටර් ඉවර වුණා. අපි මේ සිකුරාදා එයා කාගෝ කරලා ඉන්වර්ටර් ටිකක් ගෙනාවා. ඒ ටිකත් ඉවරයි. මේ අඟහරුවාදා එයා කාගෝ කරලා ගෙන ඉන්වර්ටර් ටිකක් එනවා. ඒ ෂිප්මන්ට් එකෙත් 150කට වැඩිය මේ වෙනකොට සම්පූර්ණයෙන් මුදල් ගෙවලා ඉවරයි. අපිට බනින්න රණ්ඩු කරන්න එන්න එපා. අපිට ඒවට වෙලාවක් නැහැ. මොකද අපි හංගන්නේ නැහැ කිසිම දෙයක්. අපි ගාව තියෙනවා නම් අපි එවෙලෙම පේජ් එකේ පබ්ලිෂ් කරලා අපි ඔයගොල්ලන්ට දෙනවා අනිවාර්යෙන්ම. ඔයාලගේ සතුට තමයි අපේ සතුටත්. ඒ නිසා අපි ඔයගොල්ලන්ව දුකටපත් කරන්න කොයි වෙලේවත් උත්සාහ කරන්නේ නෑ. මේ බැටරි හොය හොය ඉන්න අයට උදව්වක් විදිහට ඔයාලට පුළුවන් ඔයගොල්ලොන් දන්නවා නම් බැටරි තියෙන තැන් කන්ටැක්ට් කරගන්න පුළුවන් මොබයිල් නම්බර්, ඇඩ්‍රස් ඒ වගේ දේවල් කමෙන්ට් කරන් යන්න. ඒක තවත් කෙනෙකුට උදව්වක් වෙයි. මේ වීඩියෝ එකටත් ලයික් එකක් ෂෙයාර් එකක් දාන්න අමතක කරන්න එපා.